Hi guys, welcome to Sangeet Vlogs. Udah lu hello nih amik nih ante. Ambo. Ambo. Oke, ayo, ayo. Right, hari. Kamunat. Ini nyawa tuh gather itu sima aja, wajah kalah kayak villa tuh, no. Mau video ikarnya terus mau lockdown mana pas sih. Ini, mau kita keran ya? Nah, karena dia naik ke sana, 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 dia naik Rakia sendha ya na, bohong mak dina inne pulang, ini hari parisa mengine gila, illa situ na wala, hamad dina agi mana? Ini bagaimana pulang ini dia ta asal besi yang terudah uin ini wala. Ane bari, ini kan wala matak kerana. Tiap hari sedaya tapi sangat ini sulit itu. Mungkin demi mereka mereka lockdown ini kebaca wala, dawal tama lockdown Kalim dan buat kiri mati pun nih, mama dana taruh minna. Perak tawas deh kuat kali kuat tiba nih. Eka part mereka ini, ting ke belawa, amaruwe batic minus kocer ada kelihatan. Apa ya adrenian? Ting Eka Nisa hari ini apa sih mama dekat traffic kela, kom pol me mandan nih. Ecer Eka part mereka dah buka mang godak dini ke kita terapi lagi dini me belawa asalnya minna ada kelihatan. Ting hari ini parisnya minna kela. Illa isitna wagi emang mi puluang bidih itu tamangi adrenia itu tamangi asal asia itu honda koyala balanne kawalaga kharidila ya alat udah wak karena puluang kramaya tiro nih kita puluang oh ani bari ikah kamu belak dengen puluang ikah ikah hari bat kata dengen ikah hari mau watin wah hari mau pinak iding right hari ami ada muka ada api keran nih ani itu api ada olu hal tikak Olu hal, olu olu hal kira mana ada kira dan nanti kodak dini dan ini nanti me he tuh meka me. Kamu tahu me olu hal kira apa meka hal jahati ya kene bayi. Hal kak thamai olu malah. Olu malah. Peti hari lah gediya hari lah ini utama ya kaya dini at. Olu gediya at. Olu malah. Iki tiennya bija arah kene thamai me nirmana kala tiennya olu hal kira gitu. Ama guna wat. Perani olu perani nung kapu bahar itu kata kaya mak kiting. Dahani warga kiting hari mas shakti tiennya boh ma guna. Mie kurak kan ya itu lagi, itu pada tika punci mie itu. Cuti nih ya mie. Oh mie gede, kada agen ya sorry. Goda kun mie nama gede ya lah, itu so udah lah tika kita biasain loh nih mie kada agen. Apa mie kami gede lah ini kota, samanya mie bagi dewa larangnya. Larangnya no. Tiennya nih palat terlebih kunan, itu larangnya no. Right. Ini kita putih mulai mana ya? Garagan no. Garagan. Garan ni ayat mana? Garan. Garan ni apa tu? Bela nak kita kat bela tiennya pulua. Lagi buat garagan apa? Ambil lah ni. Kuri kali tolu hal ni tiennya tiennya. Jadi kadang-kadang Ikat tuh ya, nama mereka ikan ini saat kami garal la sudah keragangan loni. Itu kurta mata bawa ini mi nilung kolaya kiatin waktu lo bonne hitu na. Nilung kolaya. Last sentuh waktu lo tiket iya na nilung hemat iya na. Mi bonne hitu na.
තාත්තිට බැහැලා කඩන්න පුළුවන් මානෙක තිබුණේ ඕලු. තාත්තා බැහැලා ඕලු කොලයක් යටින් අතුරලා දැම්ම. නෙළුම් කොලයක් යටින් ඉන්නවා. ඔව් ඉතින් සැනසුණා. නෙළුම් කොලේ වෙනුවට ඕලු කොලේ යටින්. මං තාමත් ඉන්නේ නැහැ තාත්තිට කියලා. පාටත් වෙනස් වෙනවා නේද? මේ වේ කියන්නේ මේ වෙයි මේ තියෙන්න පුළුවන් මිශ්‍ර වෙලා දූවිල්ල වේලෙනකොට එහෙම. ඔව්. ඒකයි. ඒක නිසා මම දෙසරයක් විතර ගරනවා. තව තියෙන්න පුළුවන්. දෙසරයකුත් මදි අය ඉන්නවා නම් ඔන්න 3-4 පාරක් හරි පුළුවන්. Right. ඉස්සර නම් ඉතින් ගල් වැලි ඉවත් කර ගන්න මේ ගරලමනේ හාල් ගන්න ඉතින් නෑ බිදිය කෝරහ අවශ්‍ය වෙනවා දැන් නම් ගල් වැලි නැතුවනේ හාල් කොටන්නේ දැන් ඉතින් නිකම්ම සෝදලානේ ගන්න බොහෝ වෙලාද මේ බලන්න පුතේ ගරපු නිසා හොඳට ගියා මේ එක සැරේ හිම ගැරුවා නම් බලන්නකො මොකද වෙන්නේ කියලා ඉස්සර හාලුත් ඔහොම තමයි දෙතුන් සැරේ සමහර වෙලාවට ගරන්න වෙනවා ගල්නේ ඔව් ගල් වැලි අඩියට එකතු වෙන්න තමයි ඉස්සර ගන්න මෙහෙම මෙහෙම සූදල ගරවල ගහම අඩියට එකතු වෙනවා වැඩි ටික තියෙනවා නම් තව දැන් මේක අන්තිම සැරෙත් අඩියට තියෙනවා නම් තවත් වැඩි බේරෙන්න ඕන නිසා ඒක වැඩිට ආපහු කරලා තියෙන්නේ බේරලා බලන් ගියාම ඕඩු හාල් කන එක ලේසි නේ ලේසි නෑ ඉති වැඩි එකතු ලේසි මොනවාද ජීවිතේ නේද අපි නම් මේ සුද්ධ කරපු හාල් ගෙනල්ලා ඉස්සර මිනිස්සු මේක ගෙනල්ලා ගෙඩිය තියලා සුද්ධ කරගෙන පැහැලා තහිනවා කියන්නේ මේක අර උඩ තියෙන සෝද යන්න කුරුට්ට යන්න ඔච්චර දේවල් කරනවා දැන් කිව්වේ මොනවා මේකට වතුර තියාගන්න ඕන හම්බෙන් අවශ්‍ය වෙන ගිනි කූරාගෙන අතේ මෙහෙම අතේ තියලා ඇද්දාම චිග්ගල පත් වෙනවා ඉතුරු
දන්නවද මේක කන්න මේකට ලුණු ටිකක් දාන්න ඕනද කියලා හිතා මම රස නැතුනවා. හා හා. ආ මෙන්න මම ලුණු පොල් කට්ටක් හදාගත්තා. ඕ බලන්න. එක්කද. අයින්වන්න. අම්මි දැන් මොනවත් එක්කද ඕළු අහල් කන්නේ අපි? ඉස්සර අපි නම් කන්නේ පුතේ ආච්චි අපිට හදලා දෙනවා. හ්ම්. මැව් මාළු හොදි. හ්ම්. පොල් මැල්ලුම් නැත්තම් කොහිල දළු ඇඹුලා. හ්ම්. ඒ වගේ තමයි. දැන් ඉතින් අපිට මොනවක්වත් ගන්න බෑන දැන් ලොක්ඩවුන් වෙනද නේද? හ්ම්. මම ඔයාලට කරොල් හොද්දක් කුයලා. හ්ම්. සම්බෝලේ කරිය හදලා දෙන්න මිටි. ගමන් දුවල ගිහිල්ලා හොවිට උතර සීනග අම්මෝ සීයක් විතර සේනගස්සේ ඉඳගෙන තමයි මට බෙහෙත් ටික ගන්නත් බැරි වෙලා පාමසි වලක් පොලිමලු කඩවල වලක් පොලිමලු මොකද කරන්නේ ඉතින් අම්ම දෙයක් නෑ පුතේ ඉතින් මම කියන්නේ වෙන දෙයක් බලාගෙන ඉන්නේ ඉතින් ඇතර මේ කලේට ගහල ගන්න සද්ද මේ හරිම මිහිරි සබ්දයක් මේ අපි මියසිකල පාචි කරනවාකම් මට මතකයි ඊට සේර නේද කරපිංච කරපිංච රම්පි සේර අමුවිරි සුදුරුනේ පුරුදු පොත්තකුත් අරන් තියෙනවා අපේමන්ට කන්න පුළුවන් දෝලු හාල් ගේනවා ඔවුලු හාල් කියලා මම බලාගෙන ඉන්නේ ඉතල ඉතලවත් කන්න ඕනේ ඉන්න දෙයක් කන්න එපා පීසක කයින් වට පුරුදු වෙන්නවා දැන් හුඟක් ළමයි ඔය දැකලවත් නැහැ නේ ඔය ඔවුල් ගෙඩිය ඕළු බටු ඕළු බටු කියලා කන්නේ ඕළු නෙවෙයි නෙළුම් බටු නෙළුම් බටු ඒ නෙළුම් බටු ඒ නෙළුම් මලෙන් ඇතිලා අර කළු පාට ඇති ආ
Right, tamu dia mau kita pikiran ni. Iyo ya mang dede bilai tiha bilai tipe kahari rahai. Nada ya? Hehehe. Produk ni saya kalau ini ammi apita purudu kala thin rasa tamanta kemathi vidiyata hada ganna puluwan ne cooking wala niyama ne mama danna tarimun nan tamanta kemathi vidiyata hari dewal dala tamanta hada ganna puluwan tamange rasata anu hadala yenno Eva, Venus kerja apa tuan tadi, no? Eva, Vivi dah wasta orang Venus kerja katanya ni alut kaya macam jadi bini lah tiga ni loh. Kamu jadi dekat tu naya, aku lupa nama tiga ni mana. Hahaha. Tapi milih sekarang ni mana tiga ti? Milih sekarang dekat kita. Nanti kau mengalami dah lambat ni nisa. Pahe kat mek mang dah bersuk penuh ame me. Arole hodda haddana vidhiya pahe kudu meke thiyena gam miriseta aba abata mirisin goraka paint tikak ona sudu ekak man ekata nam kiyana ha mama ekak galle amba karanne me Ya, na terus tu rapi old world lekat terlalu balam unia. Terus na oke. Hendar cutta karam pinna ni balam nami. Ini family ke ni loko elat dan ni. Ah, ini cutta ni pinbe na ni. Pinbe lah, pali lah him. Batte te ide na. Tapi tu mana kita dah awa. Abi meeting kamera kamu ni ami. Ini suanda nang kira ni mungkin apa ni kami? Kena ada nak kalim lah. Ni kita manggul dah kelar sahur lagi kami. Budi kita hari dah lah itu, Eva dah sahur lagi kami. Ulu hal. Kamu ulu hal, betul tak nabi? Dan tim ini mesti kita dahkan. Dan mama kerana mimi ke ane lah. Dia kiri yang lebih. Dia kiri. Oh, kahat mereka darah tiba ni mami bisik. Demi hey, apa
ඔය ඇවිල්ලා දිය කිරි නේද අමි? නෑ මිටි කිරි. මිටි කිරි. පළවෙනි සැරේ ගන්න කීරේ මිටි කිරි. මේ වගේ බත් කන්න හොද්ද ටිකක් ඕන පුතේ. අතු බල් අපි කන්නේ කුරුල්ලු බත් එහෙම. ඒක කනකටත් හොද්ද ඕනේ නේ. ඒ වගේ හොදි ඕනේ. විනියට වගේ හොදි ඕනේ නැහැ කියන්න බෑ මේකට. හොදි ඕනේ. රයිට් එන්න දිනවා අපි කරවල හද්ද. කරවල වෙන කරෝල හොද්දත් ලිපේ තියාගත්තා. අමි මොකද තත්තේ? තත්තේ මොකද කියලා බලන්න මම මේ අපි හාල් උයනකොට ගෙදර ඉන්න නම් හතර දෙනෙක් අපි සාමාන්‍යයෙන් හාල් කිලෝ එකක් විතර වගේ ගන්න ඕනේ. ඒ කියන්නේ හුඳු වල ඉන්න හතරක්. ඔව්. දැන් හතර දෙනෙක් ඉන්න පවුලකට ඕළු හාල් එහෙම හුඳු හතරක් ගත්තොත් 15 ලිටර ගහයි. ආ. ඒ කියන්නේ හරි පොඩි ප්‍රමාණයක් කිව්වහම ලොකු ප්‍රමාණයක් එනවා. ආ. ඒක ඉදිනකොට. ඒ කියන්නේ ඇට ලොකු වෙලා ඕළු ඇට ගන්න ඉදී දන්නවද ඕළු හාල් හදාගන්නදී? නෑ. කියන් බාර. දැන් මේවා වැඩි හරියට හැමෝටම ඉගෙන ගන්න. වීලි කලාපේ. වීලි කලාපේනේ වැවුති ඉන්නේ. ඔව්. වැවුබෙදි රාජ්‍යයේ. ඔව්. ඉතින් මේ වැව්වල නියම් කාලෙට, ඒ කියන්නේ අගෝස්තු මාසෙට වගේ වතුර බහිනකොට මිනිස්සු යනවා මේ වැවට. කාරණා දෙකකට. එකක් තමයි නෙළුම් අල හරන්න. වැව හිඳනහම නෙළුම් අල හරනවා. ඒ එකම වැවේ යාන්තම් ඉතුරුලා තියෙන වතුර ගොඩත් එක්කම තැන් තැන්වල ඕලු කොළ අස්සේ තියෙනවා මෙහෙම ඕලු ගෙඩිය. ඕලු ගෙඩිය කියලා කියන්නේ ඕලු ගහේ වෙනම ගෙඩියක් එන්නේ නැහැ. මලම තමයි පෙති හැලිලා අර මල මැද තියෙන කොටස ගෙඩියක් වගේ ඒක තමයි ඇට හැදෙන්නේ. ඔව්. ඉතින් ඒක වෙනම මේ වෙනම සුන්දර වැඩක්. ඉතින් අර මොනවාද නෙළුම් අල හාරන ගමන් ඕලු ගෙඩි කඩාගෙන එනවා. කඩාගෙන ඇවිල්ලා ඕක ඉතින් පැදුරක දාලා ගලවලා ගෙඩිය ගලවලා රැට ටික මේ අර අබේට වගේ නිසාමනේ අබේටේ පොඩ ලුකුයි. ඔව්. වේලෙන්න දානවා. ඒක ටිකක් වද විඳින්න ඕනේ. හැබැයි ඒ වුණාට රසවත් ගුණවත් ආහාරයක්. දැන් මේ බොහොම ඉස්සර කාලේ මිනිස්සු ওই නියඟවල් කාලේට මෙච්චර ආර්ථිකය දියුණු නැති කාලෙක මිනිස්සු නියඟ කාලේට කෑවේ ඕව තමයි. ඕලු බත්, නෙළුම් මල්, පිටු ගෑම ගහෙන් වැටෙන දියුල්. ඒවා කාලා ඉතින් ජීවිතේ බොහොම හරියට ගන්නවා. ආයෙත් වර්ෂ කාලේ එනවා, ආයෙ වගා කරනවා, ආයෙ සරු වෙනවා. ආයෙ අවුරුද්දක තුන සැර නියඟයක් තිනවා. ඔක්කොම වියලි කලාප මිනිස්සු මුළු දුන්නා. ඕලු හාල් කියන්නේ හොඳ ශක්තිමත්, හොඳ ගුණදායක, කිසිම වසක් විසක් මුකුත් නැති සුපිරි කෑම. ඕලු හාල් කියලා කියන්නේ ඉතින් ඔකට. දැන් මොකද්ද බොර කරගෙන යන්නේ ඔද්ද? කාර්වල හොද්දා.
අත්ත කරවල නේද ඉස්සර වැව් මාළුවක් දැක්කද ඔව් කොහිල දළු ඇඹුලක් වගේ දැන් තියෙන වැව් මාළු තියෙන ඕන තරම් කො මේ දවස්වල නෑනේ මේ දවස්වල අතම ගිලගත්ත ව්‍යසනයක් මේ තියෙන්නේ ඉතින් ඔන්න ඔයාලේ ඕළු කාරේ කතන්දරේ ඈ තියෙන දෙයක් කමු කියලා කියලා පුතා මොකද හොද්දේ තත්ත්වය ඔව් දැන් බිල ඇතිද කියලා බලමු සුවඳ නම් එනවනේ සුවඳ එනවා මි ඕලන්න ලස්සන පාට හැදිලා තියෙනවා දැන් අපි දිය කිරෙන්නේ රිපේ තිබ්බෙ කිව්වෙ ඔව් ඒක මෙතන කිරි තිබ්බට කරන හැටි ගන්න හා ඔව් බත කන්න මේ හොද්ද ටිකක් වැඩි කර ඕනේ ඔව් රෝල හොද්ද සුවඳ නම් එනවා හොද්ද එංගම් ඉතින් හැඳි ගෑම තමයි තියෙන්නේ. ඔය කුටි රත් වෙන පොඩ්ඩක් තියලා හැඳි ගන්න. බත් එක හැතපෙන්න තියලා තියෙන්නේ අතරේ ගින්දර අඩු කරලා. ඔව්. මරෙද්දක්වත් නෑ අතින්ම අල්ලනවා දක් ගාලා අම්මා. නෑ. අහන්න. ගිනිසිසිලා. ගිනිසිසිලා අම්මි ගෙලින්ම. මේ මේ ඕළු මේ බත් තියෙනකොට මතක් වුණේ මේ අම්මලගේ අම්මා සුදු අච්චි අම්මා කෙල්ල තුන්දෙනා නන් තියන්න කියලා තින්නේ ඕළු නෙළු මානෙල් කියලා ලොකම කෙල්ලට මානෙල් කියලා තිබ්බා ඊළඟ තුන්දෙනාට තිබ්බා ජෙනට් ලිලින්ටුයි කියලා ඒවත් අපි මල් තමයි මල් යා ජෙනට් කියන්නේ ඉතාලි මලක් කියලා අපේ අම්මා කියන්නේ නේද එහෙනම් දැන් ඉතාලියේ මේක බලන අයගෙන් අහගත්ත එක ඇත්තම ජෙනට් කියන්නේ මලක්ද කියලා. ජෙනට් කියන්නේ මලක් ඒ කොන්ස්ටන්ටින් තීන නවර. කොන්ස්ටන්ටින් අක්ක වයිනයි නම් කියන්නේ කියලා. කොන්ස්ටන්ටින් නවර. ඕකට තාත්තා මේ කුල තියෙන දැන් සුදු දෙනවා. රතු වත් වගේ නේද? රතු කැකුළු බත්. ලස්සනයි යට නේ. ඔව් බෝල බෝල බෝ. ඔව්. කන්නකොට බලන්න ඕකේ රස. නෑ. සම්මා කියලා. කියලා වෙල නැද්ද? දඩුවමක් වගේ සැතපෙන්න නෙමෙයි හැතපෙන්න අර සැතපිල්ල කියලා පළතුරක් තියෙන්නේ. ඔව්. සමහරව එකට කියන්නේ සැතපිල්ල. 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 ගමේ. අපි මොකක් තත්තේ? හොද්ද නම් බාගත්තා. දීලා. සුවන්තේ. ඔව්. දැක්කද අපි කොච්චර පොඩද ගත්තේ බලන්න දැන් ගොඩක් බත් බෝ වෙලා. පොඩි ප්‍රමාණයක් ගත්තාම ලොකු ගොඩක් ඇදෙනවා. හරි ලස්සනයි ඒක හරිම ලස්සනයි තාත්තා නුසුස් කගා ඉන්නේ ඉවසන්න බෑ වගේ හරි කගා ඉන්නේ දාන්න ටක් ගාල ටිකක් ඉන්න තව පොල් මැල්ලුම හැදුවෙත් නෑ පොල් මැල්ලුම පස්සේ හදාගමු දැන් ටිකක් දෙන්න ඕනේ විතරයි තාම එහෙනම් අපි පොල් මැල්ලුම පස්සේ හදාගමු ඕකත් එක රස බලමු අපි රස බලන්න රස බලන්න අසහි මේ වලින් බත් එක කුකුරලා සෑම් පිරයි ෂි ලස්සන බොහොම පොඩි ප්‍රහාණියක් නැති ගැත්තේ දැන් බත් එක බොවේ කොරා ඔත්ත චුට්ටක් දාලා බලමු රස බලන්න කොහොමද අටනේ සුපර්බ්. ඒ කියන්නේ මේ දතව කටක් කොන. අර ගලත පිච්චි. ගලත. කොහෙ නෝ? ඔන්නත් ටකල් කන්න ඕනේ. අර අපි රතු බත් කනකොට එන්නේ රතු හාල් වල වෙනම ටේස්ට් එකක්. මේ කුරුළු තුඩ කැකුළු කුරුළු තුඩ නියුඩු හාල්. ඒකත් එකම නිකන් අර මේ බත් ඇට හැප් මේ අවුළු හාල් හැපෙනකොට එනවා වෙනම රසක් සහ වෙනම නිකන් අර පොඩි ක්‍රන්චි ගතියක් එනවා කටට හපනකොට. ඉතින් මේ ඒක හොද්දත් එක්ක මික්ස් වෙලා එනකොට වෙනම එකක් තියෙන වෙනම ෆීලින් එකක් තියෙන ඕළු හාල් කියන එක කනකොට. ඉතින් මේක යාරයකට මරු
අනිවාර්යෙන් ගුණෙන් 99ක් තියෙන එකක් තමයි මේක. ඔබ කලින් කිව්වා වගේ මේ අනිත් එකක් තියෙනවා 100. අනිත් එකක් තියෙනවා 100ම දෙන්න. ඒක නිසා මේ ඕලු හාල් try කරලා බලන්න පුළුවන්. ඕලු හාල් මම හිතන්නේ කොළඹ පැත්තේ ඇති යම් ගන්න සමහර තැන්වල ඇති. කුණන් නැති අනිවාර්යෙන්. ඔය පොළොනරු පැත්තේ යනකොට ඔය ගලවිල පහුවිල යනකොට පාර දෙපැත්තේ තියෙනවා කඩ එළවලු කඩ. ඒවැ තියෙනවා. එනතත් ඕමගම පැත්තේ නම් ඕමගම කියලා ඉන්නේ මට මගේ ගම නිසා පොලේ බැලුවක් තියෙනවා. නමුත් ඉතින් මේ දිනවල නටියක් හොයාගන්න අපහසුයි. නමුත් මේක හොයාගන්න බැරි කෑමක් නෙවෙයි. try කරලා බලන්න. ඉතලේට trip එකක් ගියාම වන්දනාවක් ගියාම අරන් එන්න පුළුවන්. අනිවාර්යෙන්. ඉතින් stock කරලා තියාගන්න පුළුවන්. මේක වියලි ද්‍රව්‍යයක් නිසා. වියලි ධාන්‍යයක්. ධාන්‍යයක් නිසා. right. එහෙනම් try කරලා බලන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න සංගීත් vlogs ෂෙයා කරන්න ලයික් කරන්න තව කෙනෙක්ට බලන්න ඕල් වල් ಗುಣ කෑමක් බත් වෙනුවට කන්න පුළුවන් තවත් අතිරේක ආහාරයක් රයිට් පරිස්සමින් ඉන්න ආදරේ හැමදාම ජයවත්